මගේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලව ගොඩක් ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එකේ ඔයාලත් එක්ක බෙදාගන්නේ මගේ නිවාඩු දවස කොහොමද මම ගත කළේ කියලා. ඉතින් උදෙන්ම නැගිටලා ගෙදර තියෙන වැඩ ටික කරලා ඉවර වෙලා ඊට පස්සේ මම අද හිතාගෙන ඉන්නවා මුලින්ම සලෝන් එකට යන්න. ඒ ගිහිල්ලා ක්‍රිස්මස් එකට මගේ හෙයා කලර් එක පොඩ්ඩක් චේන්ජ් කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඒ කරලා ඊට පස්සේ අපි බලමු වෙලාව ඉතුරු වුණොත් මම මොනවද කරන්න කියලා. ඉතින් සැලොන් එකේ වැඩේ කරගෙන ඉවර වෙලා අපි දෙන්න දවල්ටත් කාලා ඊට පස්සේ ටිකක් හවස් වෙලා අපි දෙන්න බීච් එක පැත්තට ආවා. මගේ වීඩියෝස් බලන ඔයාලා නම් දන්නවා බීච් එක කියන්නේ මං හරීම ආස තැනක්. ඉතින් අදත් හවස් වරුවේ අපි දෙන්නට හිතුණ පොඩ්ඩක් ඇවිල්ලා නිදහසේ ටිකක් කාලේ ගත කරලා ගියොත් හොඳයි කියලා.
ඉතින් මෙන්න මේ විදිහට තමා අද මගේ දවස ගෙවුණේ. ඉතින් මං හිතනවා ඔයාලා මගේ අනිත් වීඩියෝ වගේම මේ වීඩියෝ එකටත් ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. ඉතින් ආයෙම තව ලස්සන අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. එතකන් ඔයාලා හැමෝම සතුටින්